ආන් එනවා මගේ යාළුවා. ෆොටෝ ෆ්‍රේම් එකක් හදාගන්න පුළුවන්ද? ඔව් මිස්, අපි හදලා දෙන්න. මේක කීයද? ඕක මිස් අපේ තියෙන අලුත්ම අයිටම් එක. ඕක අපි මිස්ට රුපියල් 10,000කට දෙන්නම්කෝ. ඕකේ ලයිටුත් පත්තු වෙනවා. ඕන පත්තු කරලා බලන්නකෝ. 10,000ක්? මගේ යාළුවා වැඩ කරන්නෙත් මේකේ තමා. මට ඩිස්කවුන්ට් එකක් දාලා දෙන්න බැයිද? ආන් එනවා මගේ යාළුවා. හායි නෙත්ති, ඔයා දැන් ආවේ? ඔයා මේ මොන හරි හදාගන්න දාවේ ෆොටෝ එක. අද බිසි දවසක් අනේ. කියන්නකෝ මට කතා කරන්නත් බැරි වුණා. මම මේ ෆ්‍රේම් ටික නම් බැලුවා. හැබැයි මට හිත ගියේ මේකට තමයි. ආ, ඕක අපේ අලුත් අයිටම් එක. ඕකේ ලයිට්ස් උත් තියෙනවා. ඔයාට බැයිද මට මේකට ඩිස්කවුන්ට් එකක් දාලා දෙන්න? අයියෝ, ඇයි බැරි අනේ? මේ අහන්නකෝ. මේක අපේ අලුත්ම අයිටම් එක. හරිද? අය බොසාම තමයි හදව්වේ. ඉතින් මේක 15,000ක් වෙනවා. මං ඔයාට 13,000කට දෙන්නම්. නෑ එක්කෝ මං පස්සේ හදාගන්නම්. බොරු මල්සි දාන්න එපා. හරිද? ඔයාලා දාන මල්සි මට තේරෙනවා.